හරි. එතකොට අපි බලමු එහෙනම් ඊළඟට මේ ෆයිල් එකක් ඕපන් කරන විදිය නැත්නම් ෆයිල් ඕපන් කරන ගුණාවක් විවෘත කිරීම කොහොමද කරන්න කියලා. හරි. මෙතන දාලා තියෙන උදාහරණයක් බලන්න මේ කහපාට පසුබිමේ පොඩියට. හරි. f සමානයි open within brackets demo file.txt. හරි. මෙන්න උදාහරණය. හරි. කියවීම සඳහා r සහ පෙළ සඳහා t ටෙක්ස්ට් එක ගන්න t කියවීම සඳහා හින්දා read r අකුර පෙරනිමිය කියන නිසා ඒවා නියම කිරීම අවශ්‍ය නොවේ. ඒ කියන්නේ මේ දෙක දැන් මෙතන අපි ෆයිල් නේම් එක විතරයි දාලා තියෙන පැරාමීටර් එක විදිහට අර ෆයිල් මොඩ් එක දාලා නැහැ. මොකද ඒවා ඩිෆෝල්ට් පැරාමීටර්ස් වලින් ගන්නවා. අපිට ඕනේ කියවන්න විතරයි. එතකොට අපි ගන්නවා variable name එකක් f කියලා. දැන් මේ f කියන එක fම කියලා දාන්න ඕනේ නැහැ. ඔබ දන්නවනේ variable එකට කැමති තමක් ඔයාගෙනම හරි දාගන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. සමාන ලකුණු දැම්මා assign කරන්න. එහෙම නැත්නම් ආදේශ කරන්න. ඊට පස්සේ open කියන ෆන්ක්ෂන් එකේ නම parameters මේ parenthesis ඇතුලේ දාන ඕන parameters පළවෙනි මොකද්ද ඉතින් file name එක දාන්න එපා. file name එක මොකද්ද demo file.txt. එතකොට මේක read mode අපි file mod එක නැති නිසා මෙයා auto එහෙම නැත්නම් අපි කියනවා මේ default file mod එක read. එතකොට බැරි වෙලාවත් මේ ෆයිල් එක තිබුණ නැත්නම් එහෙම අන්න එයා error එකක් දෙනවා. හරිද? එතකොට අපිට ওই විදිහට ෆයිල් එක දැන් මෙතනදි වෙන්නේ ඇත්තටම demo file.txt කියන ෆයිල් එකේ තියෙන content එක open function එක මගින් open කරලා ඒකෙන් එන ඒ ෆයිල් එකේ තියෙන data ටික f කියන variable එකට දාගන්නවා. ඒකමයි වෙන්නේ මෙතන. හරිද? demo file.txt කියන ෆයිල් එක open කරලා ඒ ෆයිල් එකේ තියෙන data ටික හරි line by line තියෙනවා line by line විදිහට හරි දාගන්නවා f. හරි. එහෙම නැත්නම් මේ ෆන්ක්ෂන් එකම අපිට මේ assignment එක තව පාරක් අපිට තව විදිහකට ලියන්න පුළුවන්. f සමානයි open demo file.txt rt මේ r කියන්නේ read mode එකෙන් t කියන්නේ text. ඔක r විතරක් දාලා තියන්නත් පුළුවන්. හරි. ආයෙත් ෆයිල් එකක් open කරන්නේ මේ විදිහට ෆයිල් එක open කරනවා. ඊට පස්සේ open a file and reading. ෆයිල් එකක් open කරලා මේ කියවනවා. කියවීම කොහොමද? assume the following file located in same folder as python. එන්න වැදගත්ම දෙයක්. දැන් අපි python program එකක් පාවිච්චි කරලා ෆයිල් එක තියෙන දේවල් කියවනවා නම් ලියනවා නම් ඒ ෆයිල් එකේ text file එක තියෙන්න ඕනේ python program එකේ තියෙන folder එක ඇතුලේ. එහෙම නැත්නම් එයා මේක open කරන්න හොයන්නේ නැහැ. එයා දන්නේ නැහැ. එහෙම නැත්නම් අපි මෙතන අර දීර්ඝ path මේ long path එක දෙන්න ඕනේ. ඊට වඩා ලේසි මේක අර මම කියලා තියෙනවා HTML කරනකොට HTML වල audios videos images හැම එකම එක folder එකක් ඇතුලේ දාලා තියාගන්න කියලා. ඒ වගේ මේකත් එකම folder එක ඇතුලේ තිබුණොත් එයා කියවනවා. To open the file used in built-in open function. ගොනු විවෘත කිරීම සඳහා built-in function එකක් වෙන නැත්නම් පෙර නිමි ශ්‍රිතයක් වන open කියන ශ්‍රිතය පාවිච්චි කරනවා. හරි. එතකොට the open function returns the file object. ගොනුව වස්තුවක් විදිහට file object එකක් විදිහට මේ ෆයිල් එක අරගන්නවා Python ඇතුළට කවුද open function එක විසින්. ඊට පස්සේ which has a read method to reading the content of the file. method එකක් තියෙනවා read කියලා. එතකොට ෆයිල් එක අපි f කියන variable එකට open කරගත්තට පස්සේ print කරනවා f.read. f කියන variable එකේ read කියන method එක run කළා. ඒ කියන්නේ ෆයිල් එක read කරනවා. එතකොට අපි සාමාන්‍යයෙන් අපි ගත්ත ෆයිල් එකක් read කරන්න ඕන. ඒ ෆයිල් එක f.read කියලා read කරලා ඒකේ තියෙන output එක print කරන්න පුළුවන් Python ඇතුලේ. හරි. ඊට පස්සේ අපිට කතා කරන්නේ ගුණයක් විවෘත කර කොටසක් පමණක් කියවීම කියන එක. ගුණයක් විවෘත කර කොටසක් පමණක් කියවීම. right. අපි එතෙන් යන්න කලින් මේක ලියාගෙන ඉමු. ඊටත් කලින් මේක චුට්ටක් බලලා ඉමු. කොහොමද මේක වෙන්නේ කියලා.
හරි මම මේ ෆයිල් එක සේව් කරන්නම් notepad ෆයිල් එක desktop එකේ infile.txt කියලා මම මේ ෆයිල් එක f1 කියලා ගන්නම් f1 සමානයි open මොකද්ද මම ෆයිල් නේම් එකට දැම්මේ infile.txt කමා රීඩ් කරන මොඩ් එකෙන් ඊට පස්සේ මම ගන්නවා f1.read ඊට පස්සේ මේ ෆයිල් එක ඕපන් කරලා print කරන්න ඕනේ print f1.read ඊට පස්සේ මේ ෆයිල් එක අපි වැඩේ ඉවරනට පස්සේ ක්ලෝස් කරන්න ඕනේ f1.close right මම දැන් මේක සේව් කරනවා save as notepad ෆයිල් එක සේව් කරේ desktop එකට නිසා මම මේක desktop එකට සේව් කරනවා මම මේක රන් කරනවා මේ notepad ෆයිල් එකේ තිබිච්ච text එක හරි ඒ text එක මේක display වෙනවා ඊළඟට මට පුළුවන් අවශ්‍ය නම් මේක තවසුට වෙනස් කරන්න 10 එතකොට මේ f1.read මේ line එකේ තියෙන පළවෙනි අකුරු 10 දක්වා යා read කරනවා I n 2 3 4 5 6 7 8 9 10 මුල් අකුරු 10 read කරනවා හරි එතකොට ওই විදිහට අපිට පුළුවන් ෆයිල් එකක තියෙන output එකක් කරන් read කරගන්න right මේ f.read කියන function එක sorry method එක හරි right එහෙනම් මේක ලියා ගමු උදාහරණයක් එක්ක බොහොම පැහැදිලිව ලියා ගන්න ඊට පස්සේ අපි යමු ඉදිරියට